ඉන්න පෛත්‍ය කවුද කියලා මං පිටිපස්සෙන් කිව්වා. එන්නේ ඔය කියලා ඔය කොහොම මෙයා වීසා පින්තූර ගන්නකොට මං ඇත්තටම කැමති නෑ. මං ඒ වෙලේ හිතේ තිබ්බා කැනඩාවටයි මේ ෂෝ එකටයි හිත ඇතුලේ තියෙන මං සර්ලාට කිව්වෙත් නෑ. මේක කැන්සල් වුණා නම් හරි මට ෂේප් එකේ ගෙදර ඉන්න පුළුවන්. මට ඔය නටන්නයි යන්නයි එන අනිත ගියාම එන ප්‍රශ්න මං ඉන්නේ අසේකලගේ කණ්ඩායම නර්තන කණ්ඩායමත් එක්ක තමයි මම ඉන්නේ. අපේ රංගන ශිල්පීන් නළුනිළියෝ ඉන්නවා මං ආදරේ. ආදරේ ඒ කට්ටියට ඇක්ට් කරන වෙලාවට විතරයි. අනිත් වෙලාවට මං ඇතුළේ අයින් වෙනවා. Thanks. හරි කරදරයි. ඒක පින්තූර එකත් එක්ක මං. ඊට පස්සේ කිව්වා අන්න අන්දුර දැන් කතා කරනවා මූණ කෙනෙක් තියන්න. පින්තූර ගන්න කියලා. අසේක කතා කරනවා. ඔව් අසේක කතා පොන්තර ගන්න ඇතුළට යන්න. මං මට බෑ කියලා. පිස්සුද යන්න බෙල දැන් ගන්න ඔක්කොටම ඉස්සෙල්ලා ගන්න. ගන්න. මං කිව්වා එතන යනවා කියලා ගියා. ගිහිල්ලා ඇතුළට ගිය ගමන් පිට ෆොටෝ ගන්න එක්කෙනා ඉන්නවා. ඉස්සරහින්. ඔව්, ඉස්සරහින් ඉන්නවා. ඉස්සරහින් මං ඇතුළට ගියා. හෙලෝ. එයා හිනා වෙන්නේ නෑ. ඉස් මිස් රොයි රොඩි. මං මොකද කරන්නේ? What so where the stills? The steady. මම නේ ඉන්නේ. දැන් මම ඉන්න විදියට මට කමක් නෑ ඇතුලේ හිරේ දාන්න. මම ඇදේට හිටියේ. නෑ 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 විජයරත්න අයියේ මේ මගේ මූණ මගේ මානව අයිතිවාසිකම්. මං ඒ වෙලාවේ මේ අනේ කඳුළු එනවා. No no. ඒ no no that's not steady. Steady normal. අප්පට මේ කට්ටිය එළිය පස්සේ කිව්වා පස්සේ ආවා ඇවිල්ලා මෙහෙම ඇල්ලුවා මූණ. මූණ අල්ලලා ඔහොම නිකන් තිබ්බා තියලා එක පාටම ගිල ගත්තා. අර මං එළියට ආවා. ෂෝක් එකට ගමු. නෑ නෑ මෙයා ඔයා ස්පීල්බර්ග්ද කියලා. අර දෙමළ එක්කෙනා කතා කරේ කොහොමද? අර දෙමළ. දෙමළ එම්බසි ඒක වෙනකොට පුටුවේ කොතනද හිටියේ? නෑ නෑ ඒ ලේඩි එතන ඉඳගෙන අර ගෑනු එයාගේ දුවට හරි කාට හරි බයිනවා මොනවා හරි ෆෝම් වගයක් වෙනවා කියලා. ඉන ඔරදින්ද බොඩ ඉන්න පෛත්‍ය කවුද කියලා මං පිටිපස්සෙන් කිව්වා. එන්නේ ඔය කියලා ඔය කොහොම මෙයා මේ ගිහිල්ලා මෙහෙම ගිහිල්ලා මං වල මං අහනවා අසේක කො මෙයා පුටුවක් අස්සේ ගිහිල්ලා අසේක එතන නෑ මං කිව්වා චන්නද අසේක නෑ නෑ හරි මයික් තියෙනව නේද? තියෙනවා තියෙනවා. එහෙම එහෙම ඒවා මේ ඕවා විහිළු නෙමෙයි එන්න මර්ඩර් කේස්. අනිත් එක ට්‍රිප් එකක් යනවා දිහා අපිට ෂෝ දෙන්නෙත් නෑ අපරාධ සර්. සර් මෙතුමා බේරගත්තේ මාව. තව ඒක තව චූටි දෙයක් කියන්නම් ඒ ටුවර් එකේ වෙච්ච දෙයක්. අපි ඉන්ටර්නල් ෆ්ලයි කරනකොට බජට් ෆ්ලයිට් එක තමයි අපි කොහේ හරි සිටි එකකින් නම් තව සිටි එකකට ගියේ. කැනඩා ටු නිව්යෝක්. ඔව් ඔය හරි යනකොට හරිම චූටි ඒ ෆ්ලයිට් එක හෑන්ඩ් ලගේජස් වත් ගෙනියන්න බෑ. යන්නත් ඕනේ අයිල් එකේ පොඩ්ඩක් මෙහෙම පැත්තට. නැත්තම් වදිනවා. දැන් අපිට එපා වෙලා උදේ පාන්දර නිදි මතේ දැන් යනවා. මගේ පිටිපස්සෙන් බන්දු අංකල්. දැන් මට තට්ටු කරා. මං දැන් ඇහුන්නේ නෑ වගේ හිටියා. ආයි තට්ටු ගොඩ සැරයක් මං කිව්වා ඇයි මට දැන් අමාරුයි. බබා මේකේ ඇමරිකාවේ කම්කරුවෝ යන ෆ්ලයිට් එක. පොඩි ෆ්ලයිට් එකක ඉන්නා. සද්දේ. ඒ කියන්නේ ඇත්තටම ඩොජ් ලොරි තියෙන්නේ. අද තාම පංචිකාවත් ලග තක තක. ඒ රටට හොඳ නෑ. දැන් මෝ එන වෙන ගොන්. එහෙම ඒවයි අරින්න හොඳ නෑ අපි. අපි මෙතෙන්ට අපි ෆොටෝ එක ගත්තෙත් අමාරුවෙන් මූණක් තියෙන. එතෙන්ට ගියම මොකද අපිට ඩාන්ස් කරන්න යන්න තියෙනවා, අපිට නටන්න යන්න තියෙනවා, අපි යන්නේ ෂෝ එකට. මුළු පෙනහැල්ල ඇලපත ඔක්කොම හෙල්ලෙනවා. බහැපු ගමන් බඩ පුරලෙන් යනවා. ඔළුව අමාරු, ඇලපත අමාරු. ඒ කට්ටිය දන්නේ ඇයිද ෆොරිනර්ස් I can't Yeah.